හරි අපි බලමු මේ XAMPP install කරගෙන WordPress install කරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Google කියන වෙබ්සයිට් එකට යන්න Google එකේ ගන්න XAMPP download කියලා. XAMPP download. උඩ මේක ක්ලික් කරගන්න බලන්න ඒක හරි URL එකේ දින්නේ කියලා www.apachefriends.org කියන URL එකෙන් තමයි download කරගන්න ඕනේ. වෙන sites වලින් download කරගන්න යන්න එපා. මොකද ඒක සමහර විට virus ගන්න පුළුවන්. කොහොම හරි ක්ලික් කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ machine එකේ බලන්න 32 bit ද 64 bit ද කියලා. මම දැන් තියෙන ගොඩක් machine 64 bit මම කියන්නම් කොහොමද 64 bit 32 bit අඳුරගන්නේ කියලා. කොහොම හරි ඔයගොල්ලන්ගේ machine එකේ 64 bit නම් 64 bit කියන එක මෙතන ක්ලික් කරගන්න. අලුත්ම version එක මේ යටම තියෙන version එක ඔයගොල්ලන්ට පේනවා. මේකත් බලන්න Windows වලටද මේක තියෙන්නේ Linux වලටද කියලා. ඔයගොල්ලන්ගේ machine එක Windows ඉඳලා Windows වලට ක්ලික් කරගන්න. හරි ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ යටම මේ XAMPP Windows .exe කියන ෆයිල් එක download වෙනවා. හරි ඒක download වුණාම ඒක ක්ලික් කරලා open කරගන්න. නැත්නම් ඔයගොල්ලන්ට මෙතන පෙන්නන්න නැත්නම් desktop එකේ ඔයගොල්ලන්ගේ download කියන C එකේ download folder එකේ ඇති ඒක ක්ලික් කරපුවාම exe ෆයිල් එක install කරන්න යනකොට ඊට පස්සේ important information එකක් එනවා. මේ බලන්න මොකක්ද කියලා. මේක කියන්නේ මේ program files කියන folder එකට install කරන්න එපා කියලා මේක. okay කරමු. ඊළඟ welcome to XAMPP setup wizard. next කරන්න. අපිට ඕන වෙන්නේ මෙතෙන්දී Apache MySQL උඩ මේකෙන් ඒක විතරයි. ඒකට Perl ඕනේ නැහැ. PHP මේ items හතර විතරයි අපිට ඕනේ. කියන්නේ Apache MySQL PHP MyAdmin කියන ඒවා. ඊළඟ ඔයගොල්ලන්ට මේ XAMPP කියන folder එක ඔය ඉස්සෙල්ලා try කරලා තියෙනවා නම් install කරන්න. එනම් වෙන නමක් ගන්න මම try කරලා දිනේ මම 2 කියලා ගන්නවා මෙතන. folder එකේ නම XAMPP 2 කියලා. English installation. හරි install එක finish නම් install එක වෙලා ඉවර නම් do you want to start the control panel now then click කරලා control panel එක අපි start කරගමු. එතකොට මොකද වෙන්නේ ඔයගොල්ලන්ට නම් පෙනෙයි ඔයගොල්ලන්ගේ මේකේ යටම තියෙන bar එකේ පොඩි icon එකක් ඇවිල්ලා තියෙනවා. හරි මේ process එකේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම එන්න තියෙන අපි install කරපු directory ඇතුළට බලන්න පුළුවන් මොනවද තියෙන files අපි install කරේ කියලා. XAMPP 2 එකට අපි install කරේ C drive එකේ. බලමු ගිහිල්ලා ඇතුළේ කොහොමද මේක restart කරන්න කියලා. මේකේ තියෙන මේ තමිලි පාට icons තුනක් මේවෙන් restart කරන්න පුළුවන්. ඒක control panel එකට ගිහිල්ලා restart කරන්න. එතන තමයි හොඳම තැන. මොකද ඒක තමයි ඔක්කොම පෙන්නන්නේ server එකයි database එකයි කොහොමද start කරන්න කියලා. මේක double click කරොත් එහෙම ඔයගොල්ලන්ට පෙනේ ඔයගොල්ලන්ගේ machine එකේ ඉන්න යටම පොඩි icon එකක් එනවා. තැඹිලි පාට මෙන්න මේ වගේ icon එකක්. ඒක click කරපුවම පොඩි වෙලාවක් යනවා ඒක start වෙන්න. හරි ඒක start වුණ ගමන් මෙන්න මේ වගේ user interface එක තමයි තියෙන්නේ. අපි දැන් start කරගන්න ඕනේ මේ Apache කියන server එකයි MySQL database එකයි. Apache කියන server එකේ start button එක ඔබලා start කරගන්නවා. MySQL database එකත් start button එක ඔබලා start කරගන්නවා. මේ files වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි error එකක් තියෙනවා නම් මෙතන රතු පාටින් පෙන්වන මේකේ මොකුත් රතු පාට නැත්තේ මේකේ මොකුත් error එකක් නැති. දැන් අපි හිතන්නේ අපේ server එක වැඩ කරනවා ඇති. අපි ගිහිල්ලා බලමු application එකට server එක හරියට වැඩ කරනවාද කියලා. අපි local host එකේ මේක install කරපු ඉඳන් මෙන්න මෙතන URL එක ගෙවුවොත් එimhe local host කියලා. හරිනම් අපි හරියට install වෙලා තියෙනවා නම් මේක කිසි ප්‍රශ්නයක් නැත්තම් මේකෙදී අපිට පෙන්වන්න ඕනේ අපේ page එක. අපිට පෙන්වන්නේ නැහැ කියන්නේ මොකද මේකේ ප්‍රශ්නයක් තියෙනවා කියන එක. මෙතන අපි බලමු මේ local host කියන එක අපි හරියටම define වෙලාද තියෙන්නේ කියලා. ඒක බලන්නේ අපි බලන්න ඕනේ මේකේ IP address එකයි මේකේ local host කියන එකයි එකටම tally වෙනවද කියලා. මොකද සමහර විට ඔයගොල්ලෝ develop කරනවා නම් සමහර විට local host ඔයගොල්ලෝ වෙනස් කරගන්නවා. දැන් සමහර විට ඔයගොල්ලන්ගේ machine වල වෙනස් කරලා නැතුව ඇති. හැබැයි මගේ machine එකේ මොන හරි වෙලාව වෙනස් කරලා තියෙනවා. ඔයගොල්ලන්ටත් ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. එතකොට අපි trouble shoot කරන්න කොහොමද කියලා බලුවම
මේක වැඩ කරන්නේ නැත්නම් අපි බලන්න ඕනේ IP address එකකින් වැඩ කරනවාද කියලා. මේක localhost කියන්නේ IP address එක. හරි අපි ඒක කොහොමද බලන්නේ? අපි ඒකට ගිහිල්ලා ඒකේ අපි ගන්න ඕනේ command prompt ගිහිල්ලා බලන්න ඕනේ අපේ machine එකේ මොකක්ද IP address එක කියලා. command prompt එකට අපිට මේ වගේ user interface එකක් හම්බ වෙන්නේ. දැන් click කරන්න IP config. එතකොට අපේ machine එකේ IP address එක අපිට එනවා. ඒක 192.168.2.1.5 කියන එක. තමයි අපේ machine එකේ IP address එක. හරි. දැන් ආපහු අපි ගිහිල්ලා 192.168.1.5 කියලා ටයිප් කරපුවොත් එහෙම එන්ටර් කරොත් එහෙම අපේ ඩෑෂ්බෝඩ් එකට යනවා. ඒ කියන්නේ අපි මේක හොඳට වැඩ කරනවා මේ local host කියන එකේ තමයි උත්තර ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. අපි හිතන්නේ මේ local host කියන එක මේ අපේ IP address එක මේකෙන් තමයි වැඩ කරන්නේ. ඊට පස්සේ දැන් මේකේ තියෙන මේ අනික් apps අපිට use කරන්න පුළුවන් ඕන ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මම ලේසිම විදිය මම බොහොම සරලව කියලා දෙන්න පුළුවන් තරම් ඉක්මනට. හරි. ඊළඟට අපිට සාමාන්‍යයෙන් ඕනේ PHP my admin කියන එක. මේකේ තමයි අපේ database එක තියෙන්නේ. අපි ඉන්ස්ටෝල් කරගත්ත අපි පිටිපස්සට ගිහිල්ලා බලුවොත් එහෙනම් database එක කොහොමද තියෙන්නේ කියලා PHP my admin කියන එක ක්ලික් කරපුවාම ඔයාලට එනවා මේ database එකේ තියෙන information. මේ ඔක්කොම files ඕනේ මේක හරියට run වෙන database එක. ඒ වුණාට මේ test කියලා database එකක් එක නිකන් හදලා දීලා තියෙනවා example එකක් විදියට. මේක තමයි ඔයගලන්ට හම්බ වෙන database එක ඔය XAMPP server එකත් එක්ක. මේකේ තමයි අපි WordPress නැත්නම් අපි developments කරන්න හදන්නේ. අපිට තව දෙයක් හරියටම දැන් 98%ක් 99%ක් විතර අපි දන්නවා මේ server එක වැඩ කරනවා කියලා. අපි ඊට එහා ගිහිල්ලා බලමු අපේ applications මේකට වැඩ කරයි කියලා. කොහොම සුළු application එකක් තියෙනවා අපිට වැඩ කරනවට මේකේ. අපි යමු මේකේ තියෙන files කොහෙද තියෙන්නේ කියලා බලන්න. හරි අපි බැලුවොත් එහෙනම් අපේ file install වෙලා තියෙන්නේ කොහෙද කියලා. අපි ආපහු එකට ගිහලා આવුත් එහෙම මේ C එකේ XAMPP 2 එක ඇතුලේ තමයි අපේ files ටික තියෙන්නේ. මේකේ තියෙන ඉස්සෙල්ලාම load වෙන files ටික තියෙන්නේ මේ htdocs කියන folder එක ඇතුලේ double click කරපුවාම අපිට පේනවා මේ folder structure එක. ඒකේ අපි සාමාන්‍යයෙන් මේක ගන්න මේ index කියන file එකෙන් තමයි ඉස්සෙල්ලා website එක open වෙන්නේ. කොහොමද? අපිට දැන් මෙතනට දාගන්න ඕනේ අපේ මේ site එක හැදුවොත් ඒක වැඩ කරනවද කියලා බලන්න. අපි හදාගමු folder එකක් කියලා test කරලා බලන්න. ඊළඟට මෙතන දාගන්න ෆයිල් එකක් PHP ෆයිල් එකක් අපිට ඕනේ. එතකොට ඒකත් අපි test කියන ෆයිල් හදාගමු. හදාගෙන මේක text ෆයිල් එකක් නෙමෙයි PHP ෆයිල් එකක් විදිහට තමයි කන්වර්ට් කරගන්න ඕනේ. ඉතින් ආපහු යන් command එකේ තමයි මේක change කරගන්න ලේසිම. command prompt එකට ගිහිල්ලා අපි ඊකට යන්න ඕනේ ඉස්සෙල්ලාම cd dot c එකට ගිහිල්ලා XAMPP 1 XAMPP 2 කියන folder එකට ඉස්සෙල්ලාම ගියා. ඊළඟට cdocs කියන folder එකට ගියා. The system cannot find the path specified කියලා pp නේ XAMPP කියන එක අපි යන්න ඕනේ. docs කියන එක folder එකට. හරි මේකේ තමයි අපි හදපු අර test කියන folder එක තියෙන්නේ. අපි test එකේ test app කියලා එකක් තමයි හැදුවේ. මේකේ directory එකේ තියෙන files කියලා බැලුවම ඒකේ තියෙනවා testapp.txt කියලා. අපිට ඒක change කරගන්න ඕනේ PHP එකට text rename කරනවා. rename test.txt කියන එක testapp.php කියලා දෙන්න කියලා. හරි. ඒක PHP file එකට මේක save වෙනවා. right? rename වෙනවා. හරි අපි දැන් PHP ෆයිල් එකක් හදාගෙන ඉන්නවා. දැන් මේක පොඩ්ඩක් change වෙනවා icon එක අතර පේනවා. මේ PHP ෆයිල් එකට අපි කොහොම සරල කෝඩ් එකක් දානවා. ඒක ඕන අතින් ලියන්නත් නැත්නම් copy කරලා දාන්නත් පුළුවන්. අතින් ලියුවොත් එහෙම ඔයගොල්ලෝ දැනගන්න මේ කෝඩ් එක ලියන්නේ කොහොමද? මේක බොහොම සරල කෝඩ් එකක්. මේක දැනගන්න ඕනේ නැහැ මේකේ මොනවද වෙන්නේ කියලා. මේක කියන්නේ display කරන්න මෙන්න මේක කියන එක. h1 කියන්නේ heading. heading එක display කරන්න. paragraphs වලට වෙනම tag එකක් තමයි තියෙන්නේ. හරි මේක දාලා අපි මේ ෆයිල් එක සේව් කරනවා. සේව් කළා දැන් ඔය ෆයිල් එකේ අපි ලියපු ටික වැඩ කරනවාද කියලා බලන්න වෙබ්සයිට් එකක් විදියට අපි ගිහලා බලමු අපි ඔය වැඩ කරන්නේ කියලා. 192.168/test කියන පොඩ එක test app කියන
තියෙන hello world කියලා එක වැඩ කරනවා. ඒ කියන්නේ අපි දාන්න ඕන application එක මේක වැඩ කරනවා. අපි හරියටම XAMPP server එක setup කරලා දැන් තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඊළඟට බලන්න ඕනේ WordPress අපි මේකට කොහොමද දාන්නේ කියලා. හරි අපි ගිහිල්ලා ඉස්සෙල්ලාම WordPress download කරගමු. WordPress download කරගන්න මම අපේ introduction එකේදී කිව්වා වගේ WordPress අර වගේම type කරන්න WordPress download කියලා Gmail Google වල ගන්න. එතකොට මේ com එකයි මේ org කියන එකයි දෙකක් වෙන්නවා. ඒක org එකෙන් තමයි .wordpress.org කියන site එකෙන් තමයි අපිට WordPress download කරගන්න පුළුවන්. මේ site එකට ගිහිල්ලා මෙතන download WordPress 5.4.2 එක download කරපුවාම අපිට පේනවා යටම download වෙනවා WordPress. හරි. ඉතින් මේ WordPress download වුණාම ඉතින් කරන්නේ අපිට folder අපි location එකට ගිහිල්ලා මේ files ටික ඔක්කොම copy කරගෙන එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ downloads වලට ගිහිල්ලා C එකේ downloads වලට ගිහිල්ලා downloads වල ඇති ඔයගොල්ලෝ දැන් download කරපු WordPress folder එක ගන්න නැත්නම් search එකේ type කරන්න WordPress කියලා හරි මේ තියෙන අපි download කරපු WordPress එක දැන් අපිට ඕනේ මේ folder එක අපි අර htdocs කියන application එකක් හැදුවේ ඒකට ගිහිල්ලා අපි දාන්න ඕනේ මේ folder එක E එකේ XAMPP 2 එකේ htdocs වලට අර අපි test එකක් හැදුවා වගේ folder එක දාන්න ඕනේ copy කරපුවා මේක zip folder එකක් මේ zip folder එක අපි මෙතනම extract කරගන්න දෙනවා ඒකෝට මෙතනම copy වෙනවා ඔක්කොම files ටික හරි මේක පොඩ්ඩක් බලන්න මෙතනම extract right හරි දැන් මේ තමයි අපි ගත්ත zip folder එක මේක තමයි extract වුණ folder එක අපිට දැන් zip folder එකකින් වැඩක් නැහැ ඒක delete කරලා දාන්න මේ extract folder එක අපි නම වෙනස් කරගමු අපිට ඕන විදිහට අපි තියන්න පුළුවන් නැත්නම් අපිට ඕන නමක් දාගන්න අපි security reasons හැමෝම දන්නවා WordPress මේවයි කියලා WP කියලා දාමු folder එකේ නම right මේක ඇතුළට තමයි WordPress එක copy වෙලා තියෙන්නේ කොහොම හරි මේක තමයි අපිට ඕනේ මේක කට් කරලා මම මේක delete කරා මේක හරි අපි WordPress නමින් ගමු කමන්න අපි බලන්න ඒක කොහොමද වෙන්නේ කියලා කොහොම හරි WordPress කියන නමින් folder එකක් ඇදුවා දැන් මේකේ files ටික තමයි හරි අපි දැන් database එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ මේකේ files වල configurations වෙනස් කරන්න ඉස්සෙල්ලා අපි දැන් ආපහු වර database එකට ඉස්සෙල්ලා අපි මෙතන අපේ database එක තියෙන තැනට ගිහිල්ලා අපිට දැන් ඕනේ මේ WordPress එකට අවශ්‍ය database එක create කරගන්න. දැන් මෙතන temporary test කියලා database එක create වෙලා තියෙනවා. ඒක අපිට use කරන්නත් පුළුවන් නැත්නම් අපේම database එකක් හදාගන්නත් පුළුවන්. කොහොමද? අපි test කියන එක දැනට use කරොත් එහෙම නැත්නම් අපි database එක හදමුකෝ. database එක හදුවොත් database create database එකක් හදනවා. database එකේ නම අපි WP කියලා දැම්මා. අපි ප්‍රශ්නයක් නැහැ දැනට create කරනවා. right? අපි WP කියලා database එකක් හදලා මේ database එකේ privileges පොඩ්ඩක් අපි test කරගෙන යමු. කොහොමද දීලා තියෙන්නේ කියලා බලන්න. privileges වලින් දීලා ඔක්කොම privileges දීලා තියෙන්නේ. and privileges on the following database. කොකටත් කියලා අපි හදපු database එකේ privileges check කරගෙන යමු. privileges කොකටත් අපි ආපහු add කරලා password change කරන්න ඕනේ නැහැ අපි no password එක කියන්නේ මොකද අපි root password එකේ තිබ්බේ මෙතෙන්දි change කරන්න පුළුවන් අපිට ඕන password එක login information ප්‍රශ්නයක් නැහැ මෙතන යන්නේ හොඳට මතක තියාගන්න මේ local host name එක 127.1.1 නමින් තමයි මෙතන යන්නේ හරි password no password කියනවා change successfully no password එකට change වුණා මේක
හරි දැන් අපි database එකත් හදාගත්තා. දැන් අපිට ඕනේ දැන් අපි හදපු download කරපු WordPress එක මේකට install කරන්න. ඉතින්ලා WordPress තියෙන තැනට ගිහිල්ලා බලමු අපි කොහොමද install කරන්නේ කියලා. WordPress තිබ folder එකේ මේ configuration file එකේ පොඩි changes වගේ තියෙනවා කරන්න. මේකේ තියෙන ඒවා මොකද අපි type කරනකොට typing mistakes වෙන්න පුළුවන්. මම මේකට copy එකක් ගන්න වෙනස් වෙන්නේ නැහැ. copy එකක් ගන්නලා අරගෙන paste කරනවා. ආපු copy එක rename කරගමු config කියන එක. මේක තමයි මේකේ file එක. එතකොට wp config කියන file එක ඇතුළට ගිහිල්ලා දේවල් කීපයක් තියෙනවා change කරගන්න. අපි හදපු database එකේ නම දාන්න ඕනේ. පොඩ පල්ලෙහාට යනකොට මේකේ තියෙන database එකේ නම දාන්න ඕනේ. define use database name එක තමයි අපි ඇදුවේ wp කියලා. ඊළඟට user අපි WordPress database root password එක නැහැ කියලා අපි දැම්මා. මේ password එක නැහැ. ඊළඟට wp host මෙතන පොඩ්ඩක් සැලකිලිවත් වෙන්න ඕනේ. local host ඔයගොල්ලන්ගේ අර 192.168.0.1 කියන එකට දාලා තියෙනවා නම් මෙතන ප්‍රශ්නයක් නැහැ local host කියලා තිබ්බට නැත්නම් අපි දාගන්න ඕනේ IP address එක. මෙන්න මේක තමයි number එක. 127.0.1 කියන එක. මේක මෙතන change කරලා බලමු. local host එක තියාගන්න වෙනවා අපි මොකද ඒක account. right මෙච්චරයි මේකේ configuration change කරන්න තියෙන්නේ. අපි මේක save කරගන්න ඕනේ file save. ඊට බලමු මේක හරියට save වුණාද කියලා ඒකේ. ඒකත් කොහොමද වැදගත් මොකද සමහරලාට ඔක හරියට save වෙන්නේ නැහැ. හරි ඒක හරියට save වෙලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ අපි අර ඉස්සෙල්ලා අපි අර test PHP එක test කරා වගේ මේක ගිහලා test කරලා බලමු වැඩ කරනවද කියලා. ඒ කියන්නේ අපි හරියට install කරලා තියෙනවා. දැන් ඒක කියනවා අපිට install කරන්න කියලා WordPress එක අපේ අර database එකට. database connection එක සාර්ථකයි. අපි මෙතන check කරන්නේ English United States. හරි අපිට ඕනේ title එක දෙන්න ඕනේ. අපි මොකද්ද website එකේ නම my blog කියලා website එකක් හදමු. ඊළඟට password එක username එක admin කියන්නේ WordPress එකේ username එක WordPress එක වෙනම login එකක් තියෙන එකට පොඩි සැලකිලිමත් වෙන්න පරණ username එකම දාන්න එපා. password එක අපිට පුළුවන් අපි password එකක් දාන්න මෙතෙන්ට දාන්න මතක හිටින්න එකක්. ඊළඟට email එකක් දාන්න ඕනේ. ඊළඟට search engines වලට අපිට අවශ්‍ය නැහැ. මේක අපි local එකේ install කරගන්න ඉඳලා install WordPress. හරි දැන් install වෙනවා WordPress. ප්‍රශ්නයක් නැහැ. උදේට message එකක් ආවේ නැහැ. අපිට login වෙන්න කියනවා. අපි දැන් දීපු username එක password එකයි දාලා login. හරි. දැන් හරි අපි WordPress install කරලා ඉවරයි. අපි ready දැන් ඕනම website එකක් හදාගන්න. දැන් හම්බ වෙලා තියෙන ඔයගලන් temporary website එක මෙන්න මේ වගේ එකක්. මේක අපිට වෙනස් කරගෙන අපේ website එක හදාගන්න තියෙන්නේ.